ඔන්න ඕක තමයි මචං අපේ ෂොප් එක. ඉතින් අපි ඔය තියෙන අපේ ෆිල්ටර් මොඩල් දෙකයි, පාර්ට්ස් ටිකයි. ඔය අපි ෆිල්ටරේ අද හයි කරන්න තියෙන එක හයි කරන්න යනවා. අපිට ඒකට යන්න තියෙන්නේ පිදුරු ඇල්ලට, දේවගිරිය පිදුරු ඇල්ලට. හෙට්ටිපොළ ටවුන් එකේ අද දවසම වැස්ස. ඉතින් අපි වැස්සෙම ගියා. අපි ෆිල්ටර් එක ගිහින් දාලා තිබ්බේ. ඊයේ හයි කරන්න එයාලගේ ප්‍රශ්නයක් තිබ්බා වතුර ලයින් එකේ. ඊට පස්සේ අද එන්නම් කියලා ඊයේ රෑ වුණ හින්දා මේ අද එන්නම් කියලා අපි ආවා. ඒකල ඔය වැස්සෙම ගියා අද. ඔහොම තමයි යන්න තියෙන්නේ හඳුන්ගමුව පාරේ. ටිකක් දුර ගිහිල්ලා හැරෙන්න තියෙන්නේ. ඔන්න ඔහොම ෆිල්ටර් එක ගලවගෙන අපි මේ ඇසෙම්බල් කරන්න ඕන ටික ඇසෙම්බල් කරා. ඔය තියෙන්නේ වතුර එකේ තියෙන ආසනික් ග්ලයිෆොසේට් අපිට පේනවා නම් ඒ පේන විදිය. ඉතින් ඒක පෙරන්න ඔය CRO එකක් දාලා මයික්‍රෝන පහේ මඩ ෆිල්ටර් එකක් දාලා මේ මඩ ෆිල්ටර් එකත් විනිවිද පේන එකකින් ගහන්නේ. ඉතින් ඔය විදිහට බට් ලයින් එකත් ගහගෙන ඔහොම තමයි ෆිල්ටරේ හයි වුණේ. ඔහොම තමයි ෆිල්ටරේ හයි කරාට පස්සේ ලුක් එක ඔය UV එක තියෙනවා, RO එක, අල්කලයින් එක, ඒ ටික ඔක්කොම තියෙනවා. ඔය තියෙන බැජ් ටික. ඉතින් ඔයාටත් ඔයාගේ ඕනම ජර වතුර එකක් ෆිල්ටර් කරගන්න ඕන නම් අපිට කතා කරන්න පුළුවන්. අපිට කතා කරොත් අපි ඕනම වතුර එකක් ෆිල්ටර් කරලා දෙනවා. අපි ගාව ෆිල්ටර් මොඩල් 3-4ක්ම තියෙනවා. ඔන්න ඔය බලා ගන්න පුළුවන් මඩ ෆිල්ටරේ බැඳිලා තියෙන ජරාව ටිකක්. ඉතින් ඔයාටත් ඕන නම් මේ වගේ ලස්සන ෆිල්ටරයක් ඔයාගේ වතුරේ තියෙන ප්‍රශ්නේ විසඳ ගන්න අපිට කතා කරන්න 071 28 96 958 නම්බරයට කෝල් එකක් දෙන්න විස්තර ටික WhatsApp කරන්න.